ඉස්කෝලෙන්ම සිංහල මීඩියම් සබ්ජෙක්ට්ස් වලින් මම විතරයි සිංහල මීඩියම් කරන ගමන් IT විතරක් ඉංග්‍රීසි මීඩියම් කරේ. රයිටින් 7 තිබුණා. මොකද මම රයිටින් සෑහෙන ප්‍රැක්ටිස් කරා පුදුම විදිහට. ඒකේ මම බාටෙන්ඩර් කෝස් එකක් කරා. ඊට පස්සේ මම සර්ටිෆිකේට්ස් දෙකක් හම්බුණා මට ඒකේ. එකක් ඇකඩමික් පැත්ත හදාගන්න වෙනවා. ඔයාට මේ වගේ රටකට එන්න ඕන නම් මමත් ඉන්ස්පයර් වුණ කෙනෙක්. ස්ටුඩන්ට් වීසා එනවා නම් ඔයාලා දන්නවද වැඩියෙන් පරිස්සම් කරගන්න ඕනේ මොකක්ද කියලා. ටික එන ගහලා වගේ රතු පාටයි. අර රතු වලේක හැලිලා පාස්පෝර්ට් එක පෙගිලා. ලංකාවේ කාටවත් මෙහෙම වැඩක් කියලා නැහැ. ඉතින් මේ අද උදේ පොඩි වැඩකටාව අදලං අද තම කැම්පස් පටන් ගන්නේ පලවිනි ලෙක්ෂක තියෙන අද. එතකොට 6 වෙනිදා ඉදලා ලෙක්චරින් පටන් ගන්නවා කියලා කියන්නේ උගන්වන්න. එතකොට අද උදේ පොඩි වැඩක් තිබ්බා මේ ඉතින් ඒකට ආවා. මම දැන් channel එකේ කමෙන්ට්ස් කියව හිටියේ. ඉතින් මම දැක්කා ගොඩක් කමෙන්ට්ස් දාලා තියෙනවා මේ මගේ අන්තිම වීඩියෝ එකට. ඒ කියන්නේ ඔරියන්ටේෂන් එකේ වීඩියෝ එකට. ඉතින් මේ මම කමෙන්ට්ස් පෙන්නන්න මම මේ දැනුත් බල හිටියේ. ඉතින් මේක කට්ටිය ගොඩක් අහලා තියෙනවා මේ පාත්ව එක ගැන. ඉතින් ස්ටුඩන්ට් කරන්නේ මොනවද කරන කෝස් එකෙන් වද්ද කියලා මේ වීඩියෝ එකෙන් මම මේ දැන් කතා කරන වීඩියෝ එකෙන් ඒ ටික අරගෙන එන්නම්. ඉතින් මම මේ පොඩ්ඩක් එළියේ ඉන්නේ. ඒ වුණාට කමක් නැහැ. මට පොඩි වෙලාවක් තියෙනවා. මම ටක් ගාලා එක්ස්ප්ලেইন කරන්නම් මම කොහොමද ආවේ. එතකොට මොනවද මම කරපු කෝසස් මොනවද ක්වොලිෆිකේෂන්ස් කියලා. ඉතින් කට්ටිය අහලා තිබ්බා වයස කීයද කියලා. ඉතින් මට හරියටම අවුරුදු 18 සම්පූර්ණුනේ මාස කිහිපයකට කලින් මේ අවුරුද්දේ. ඉතින් 18යි අරග කියන්න පුළුවන් අර I just turned 18 කියලා කියන්න පුළුවන්. ඉතින් 18 ලබලා ලොකු කාලයක් නැහැ. මම 2023-24 බැච් එකේ O levels. මම 2008 හින්දා මම ටිකක් කලින් O levels කරන්න මට පුළුවන් වුණා. ඉස්කෝලේ ගවර්න්මන්ට් ස්කූල් එකක් ඔබ්වියස්. ඉන්ටර්නැෂනල් ස්කූල් වලට ගිහිල්ලා නැහැ. එහෙම මේ ලොකුවට පොහොසත්ම කියලා කියන්නත් බෑ. ඉතින් අපි මධ්‍යම පාන්තිකය වගේ තමයි. මම ගියේ ගවර්න්මන්ට් ස්කූල් එකකට කුරුණෑගල. ටිකක් ප්‍රසිද්ධයි. මම O levels කරා. මට තිබ්බ රිසල්ට්ස් O levels A7යි B1යි C1යි. ඊට පස්සේ මම ෆවුන්ඩේෂන් ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්නවා ANC එඩියුකේෂන් එකේ කොල්ලිපිටි. ෆවුන්ඩේෂන් ප්‍රෝග්‍රෑම් එක මාස 8ක් තියෙනවා. මට ෆවුන්ඩේෂන් ප්‍රෝග්‍රෑම් එකට ගියා ලක්ෂ 7ක් විතර 8 lakhs වගේ ගියා. මං හරියටම ගාන දාන්නම්. දැන් නම් වෙනස් වෙලා ඇති. 2024 තමයි මං ෆවුන්ඩේෂන් එකට එන්රෝල් වුණේ. ඉතින් ෆවුන්ඩේෂන් එකේ ඉවරුම ගමන්ම මම ඩිප්ලෝමා එක පටන් ගත්තා මගේ. ඔක්කොම මම මාස්ටර් ඉන් IT කරේ. මොකද මම මෙහෙට ට්‍රාන්ස්ෆර් වෙන්න මට IT පැත්තෙන් යන්න ඕනකමක් තිබුණා. මට වෙන පැති හරියන්නේ නැහැ. ඉතින් ඉංජිනේරින් පැත්තට ලොකු ඉන්ට්‍රස්ට් එකක් නැති හින්දා මම IT ෆීල්ඩ් එක තෝරගත්තා. සහ මම මේ ඔක්කොම පටන් ගන්න කලින් මට තිබ්බා ඒවියේෂන් පැත්තට යන්න පයිලට් කෙනෙක් වෙන්න. පස්සේ පොඩ්ඩක් වියදම් වැඩි කෝසස් ලක්ෂ 500-600 යනවා. ඒ වගේ ඒතර ප්‍රයිවට් පයිලට් ලයිසන්ස් ගන්න තියෙනවා. ලයිසන්ස් 3ක් තියෙනවානේ මම දන්න තරමින් ලයිසන්ස් 3ක් තියෙනවා. ඉතින් ඒ ලයිසන්ස් 3 ගන්න සෑහෙන වියදමක් යනවා. PPL එකයි CPL කීකේ ඔහොම 3ක් තියෙනවා. මට හරියටම අයිඩියා එකක් නැහැ. ඉතින් මම වැරදිනා යටින් කමෙන්ට් කරන්න. ඉතින් ඔහොම ඩ්‍රීම් එකක් තිබුණා. බට් මම තෝරගත්තේ ෆවුන්ඩේෂන් පාත්වේ එක. and ෆවුන්ඩේෂන් ඩිඩ් මම ෆවුන්ඩේෂන් එක කරා. ෆවුන්ඩේෂන් එකේ මහා ලොකු රිසල්ට්ස් තිබුණේ නැහැ. හැබැයි SDT තිබුණා, ක්‍රෙඩිට් තිබුණා එක ෆස්ට් සෙම් එකේ ඉංග්‍රීසි වලට. මොකද ඉංග්‍රීසි පැත්ත මට එච්චර අර රිච් ලෙවල් එකට තිබුණේ නැහැ. ඉන්ටර්මීඩියට් උත් නෙමෙයි, පට්ටම බේසික් ඉංග්‍රීසි තිබුණේ මේ මම O levels ඉවර වෙද්දි. මොකද මම සිංහල මීඩියම් හැම සබ්ජෙක්ට් එකක්ම කරේ සයන්ස්, මැත්ස් හැම දෙයක්ම මම සිංහලෙන් කරේ. සිංහල මීඩියම්ස්. බට් හැබැයි IT විතරක් මම ඉංග්‍රීසි මීඩියම් කරා. මම හිතන්නේ මුළු ඉස්කෝලෙම සිංහල මීඩියම් ස්ටුඩන්ට් කෙනෙක් මම පොඩක් එළියට යනවා. ඒතුළු දැන් කතා කරන්නේ ටිකක් බෝරින් වගේනේ. මේ ඉතින් කාර් හොරකම් වෙනවලු, කාර් හොරකම් තියනවා කියලා කතාවක් කියනවා. ඉතින් කොහොමද දන්නේ? අද මේ වැඩ කරන එක එනවා. අනේ මන්ද ඌ තාම නැහැ. ඌ කිව්වේ නම් මේ 9:00 දිනවා කියලා. ඉතින් පොඩ්ඩක් ඇවිද කතා කරා නම් හරි. නැත්තම් ඔයාලටත් බෝරින්නේ. කලින් වීඩියෝ එකේ මට සමාවෙන්න මම තනිකර
කාමරය ඇතුළේ විතරයි කතා කරේ. ඒක වැඩක් නැහැ. ඔව් ඉස්කෝලේම සිංහල මීඩියම් සබ්ජෙක්ට්ස් වලින් මම විතරයි සිංහල මීඩියම් කරන ගමන් IT විතරක් ඉංග්‍රීසි මීඩියම් කරේ. ඉතින් ඔයාලට ඇහෙනවා ඇති කියලා හිතනවා මම කලින් මයික් එකක් ගන්නවා. සමාවෙන්න කියන්නේ. IT වලට මට B පාස් එකක් තිබුණේ මොකද මම IT පේපරේ නම් හරියට ඇත්තටම ලිව්වා. බට් මොනවා හරි අවුලක් තිබිලා තියෙනවා B එකක් එන්න. මම නම් හිතුවේ ඒකක් එයි කියලා. ඉතින් B එකක් තමයි ආවේ. ඒ වුණාට මම ඒක නෙච්චර හිතන්නේ කියේ නෑ. ඉතින් මේ ඕක කරන්න බෑනේ අය. ඊට පස්සේ මම ෆවුන්ඩේෂන් දැම්මා. ඒක කරා. ඊට පස්සේ මම ඩිප්ලෝමා එක පටන් ගන්නවා ගිය අවුරුද්දේ ෆෙබ්වල. ගිය අවුරුද්දේ ෆෙබ්වල තමයි මම ඩිප්ලෝමා එක පටන් ගන්නේ. ඩිප්ලෝමා ඉන් IT කරා. ෆස්ට් සෙම් එකේ මට HD 2යි D 1යි තිබුණා. ෆස්ට් සෙම් එකේ සබ්ජෙක්ට්ස් තුනක්. ඉතින් ඔයාලා මෙහෙ එනවා නම් අනිවාර්යෙන් ඔයාලා ලංකාවේ කරන ඒ කෝසස් හරියටම කරගන්න පුළුවන් තරම් ඔයාගේ ඇවරේජ් එක වැඩියෙන් ගන්න බලන්න, ලකුණු වැඩියෙන් ගන්න බලන්න. මමත් පොඩි කට්ටක් කෑවැත්තරම නැත්තම් සිංහල මීඩියම් කරපු එක්කෙනෙක් කොහොමද එකපාරටම ඉංග්‍රීසි මීඩියම් ඩිප්ලෝමා එකක් කරලා ඕස්ට්‍රේලියාවට ආවේ කියලා ඔයාලා හිතනවා නම් එහෙම නෑ. ඉතින් මට ඇත්තටම මට යාළුවෝ විහිළුක් කරලා තියෙනවා මේ තමුසේ ඉංග්‍රීසි හදාගන්න වෙනවා. තමුසේ කොහොමද රටකට යන්නේ? එහෙම ඇත්තටම මට කියලා තියෙනවා. මේ සිංහල යාළුවෝ නෙවෙයි. මේ එහෙම කියලා තියෙනවා. සමහරවිට මේ වීඩියෝ එකත් එයාලා බලනවා ඇති. ඒකට කවන්න ඇති. ඇත්ත කියන්නේ මේ එහෙමත් මට කියලා තියෙනවා. මම මොකද ප්‍රසන්ටේෂන් එහෙම කරද්දි මම සෑහෙන හිර වෙලා තියෙනවා ඔය මේ ඉංග්‍රීසි පැත්තේ. පොඩ්ඩකින් ෆෝන් එක අරන් එන්න ඕනේ නැත්තම් මේ අරු කෝල් කරොත් ලෝකල් ලඩක් වෙනවා. ඉතින් එහෙම මට කියලා තියෙනවා. ඒ වුණාට මම ඒව ගණන් ගත්තේ නැහැ. මම ඉංග්‍රීසි කොහොම හරි හදා ගන්නවා කියලා හිතාගත්තා. පස්සේ මම ඩිප්ලෝමා එක පටන් අරන් දෙවෙනි සෙම් එකේ මට HD 3ක් ගත්තා. මම මේ ඒකේ දෙවෙනි සෙම් එකේ තිබ්බේ ඒ සබ්ජෙක්ට්ස් තුනයි ඒකෙත් HD 3ක් තියෙනවා. ඉතින් හතරවෙනි සෙම් එකේ සබ්ජෙක්ට්ස් 4ක් තිබුණා. ටිකක් අමාරු සෙම් එකක්. ඉතින් ඒකෙන් මට HD 4ක් ගන්න හම්බුණා. අමුණා කියන ඉතින් මහන්සියලා වැඩ කරපු හින්දා තමයි. ඉතින් මම හිතනවා ඔයාලා මේක බලනවා නම් ඔයාලත් මොටිවේට් වෙයි වැඩ කරන්න කියලා. මොකද මට සෑහෙන ලොකු හීනයක් වෙලා තිබුණේ මේ වගේ රටකට එන්න. රෙන්ට් එකට ගත්ත වාහනේනේ පොඩ්ඩක් පරිස්සමෙන් පදින්න ඕනේ. මම මේ පාරෙත් හිමීට යන්නේ තාම පුරුදු නෑනේ. මං ලංකාවෙත් එහෙම ගොඩක් වාහන පැද්දේ නෑ. පැද්දෙත් ඔක්කොම මේ අම්මලා තාත්තලා එක්ක ඉද්දි පැද්දේ තනියම එහෙම අරන් ගියේ නෑ. ඉතින් පරිස්සමෙන් පදින්න ඕනේ. ඒක වැඩක් නෑ. ඒක ඩිප්ලෝමා එක කරා. ඊට පස්සේ තියෙන ලොකුම දේ තමයි IELTS OPT. ඉතින් ඔයාලා මෙහෙ එනවා නම් ඉංග්‍රීසි රික්වයර්මන්ට් එකක් තියෙනවා. මේ ඉංග්‍රීසි රික්වයර්මන්ට් එක ඔයාලගේ යුනි එකෙන් යුනි එකට වෙනස් වෙනවා. ඉතින් මට ඩීකින් යුනිවර්සිටි එකෙන් කියලා තිබුණේ ඔයා ඕවරෝල් එක 6 වෙන්න ඕනේ. නෝ බෑන්ඩ් එක 6 වලට අඩු නොවි. ඉතින් 6 ගන්නවා කියන්නේ මට නම් අමාරු වැඩක් වුණා ඒක ඇත්තටම මුලදී. පස්සේ මට මතකයි මං දැන් මම ඔක්කොම කවර් කරා නේද ඩිප්ලෝමා වලින් පස්සේ මම පටන් ගත්තේ IELTS කරන්න. ඉතින් IELTS කරන්න තමයි පටන් ගත්තේ ඩිප්ලෝමා වලින් පස්සේ. IELTS මාර චැලෙන්ජින්. ඒ එක්සෑම් එක කරනවා කියලා කියන්නේ සෑහෙන අමාරු වැඩක්. ඉතින් ඔයාලට මෙහෙ ඉංග්‍රීසි කමෙන්ට් එක හදාගෙන නම් බට් මට 6.5 තිබ්බා IELTS. ඉතින් මම කරේ මම යටින් දාන්න මම ප්‍රැක්ටිස් කරපු දේවල්. එතකොට මල්ලක බුක් එකක් තියෙන ඇත්තටම IELTS පාස් පේපර්ස් වගේ. ඉතින් කාට හරි ඕනේ නම් ඒ බුක් එක යටින් කමෙන්ට් කරන්න. මම පෝස්ටල් එකේ ගන්නම්. ඕන කෙනෙක් ඉන්නවා නම් අත්‍යවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න මම එයාලට ගන්නම්. එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙම කියන්නේ අත්‍යවශ්‍ය කෙනෙක් කියන්නේ මුදල් අපහසුතාවයක් තියෙනවා නම් වැඩ කරගන්න එහෙම ටිකක් අර අමාරු කෙනෙක් ඉන්නවා නම් කියන්න මම මේ පොත එවන්න. මොකද මම දැනට ඒක පාවිච්චි කරන්නේ නැහැ. දැනට කියන්නේ පාවිච්චි කරා සහ වෙබ්සයිට් තියෙන ඕන තරම්. මට හරියට මතක නැහැ වෙබ්සයිට් එක මම යූස් කරපු. මම යටින් ලින්ක් මේ දාන්නම්. මේ හරිය මේ හරිය වගේ දාන්නම්. IELTS මට බෑන්ඩ් එක මතකයි ස්පීකින් පොඩ්ඩක් කෙලුණා. මොකද අමුතු ප්‍රශ්නයක් ඇහුවා. මට ස්පීකින් නම් අවුල් ගියා. මම එකපාරක් ගොඩ දාගත්තා IELTS නම්. මට මතකයි අපේ යාළුවෝ 3-4 පාර කරපු යාළුවෝ හිටියා. මේ ටැමිල් යාළුවෙක් එහෙම හිටියා. මට මතකයි පොර 3 පාරක් විතර කරා IELTS. ඒ හින්දා don't underestimate IELTS exam please. ඒක හොඳින්ම කරගන්න. 70,000ක් ගන්න වැඩියද 75ක් විතර යනවා ඉතින් IELTS කරන්න. ඉතින් ඒ හින්දා ප්ලීස් ඒක එකපාරක් ගොඩ දාගන්න. සල්ලි නාස්ති කරන්න එපා. පුළුවන් තරම් මහන්සිලා එකපාරින්ම ගොඩ දාගන්න බලන්න.
එතකොට ආගේ කාලෙත් ඉතුරුයි. ඉතින් ඔහොම තමයි මම ප්‍රැක්ටිස් කරේ. මට බෑන්ඩ් ස්කෝර් එක ස්පීකින් 6 තිබුණා. ඊට පස්සේ රයිටින් 7 තිබුණා. මොකද මම රයිටින් සෑහෙන ප්‍රැක්ටිස් කරා පුදුම විදිහට. මහා රෑ නැගිටගෙන මහා අමානුෂික විදිහට ප්‍රැක්ටිස් කරේ. ඒක ඇත්තටම දරුණුම විදිහට මේ ප්‍රැක්ටිස් කරා රයිටින් කියන එක. රයිටින් මම ඇත්තටම මාස්ටර් කරා. මගේ ටීචර්ත් ගොඩක් ටිප්ස් කියලා දුන්නා මට. ඉතින් ඔයාලට IELTS වලට වෙනම වීඩියෝ එකක් ඕන නම් යටි කමෙන්ට් කරන්න. මම ටියුටර් කෙනෙක් නෙවෙයි බට් මට මොන හරි දෙයක් කියලා දෙන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. කාර් එක හොදන්න ඕනේ අප්පමි. පුදුම ජරාව ගොඩක් රෙන්ට් එකට ගන්න වාහන ඉතින් මෙහෙම තමයි. වාහනේ ඩ්‍රයිව් කරගෙන වීඩියෝ එකක් ආමේකේ තියෙනවා. අද ගිහිල්ලා මේක එඩිට් කරන්න ඕනේ. අද රෑ මම මහරෑ නැගිටගෙන එඩිට් එක කරලා දානවා මම හෙට. ඉතින් විවුලනවා සමහරවිට කරන්න දෙයක් නැහැ. 4යි හරි 5යි හරි දැක්ක. මේ ටෙම්පරේචර් එක ඊතරම්ට සීතලයි. ගොඩක් ගන්න එපා. හරි. ඔව්. ඉතින් ඔයාලට IELTS ටිප්ස් ගැන මොන හරි වීඩියෝ එකක් ඕන නම් කියන්න. අරගෙන එන්නම් කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම මේ දාන වීඩියෝ එකත් මම මේ සෑහෙන කාලයක් කට්ටිය අහපුව සෑහෙන කාලයක් ගැන මාසයක් අත් නේ පටන් ගන්න. ඒ වුණාට කට්ටිය මගේ ඉංග්‍රීසිලා තිබ්බා වීසා ප්‍රොසෙස් එක සහ හැම දෙයක්ම කියන්නේ කියලා ආවේ කොහොමද කියලා. මම මේ කතා කරන වැඩි දැන් විනාඩි 12ක් විතර කතා කරලා තියෙනවා. ඉතින් හරි. IELTS කරා. ඔයාලා IELTS ඕන නම් හෙල්ප් එක මම කිසි ප්‍රශ්නයක් නැහැ මම කියලා දෙන්න. මේ මොන හරි ටිප්ස් තියෙනවා මම කියලා දෙනවා. මම යටිනුත් දාන්න රිසෝසස් කමෙන්ට් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න IELTS වලට ඔයාලට මොනවාද යූස් කරන්න පුළුවන් වෙබ්සයිට්ස් කියලා. ඊට පස්සේ IELTS කරාට පස්සේ මම තෝරගත් මට හිතුණා බාර්ටෙන්ඩර් කෝස් එකක් කරන්න හොඳයි කියලා. CBBS කොළඹ බාර්ටෙන්ඩර් ඇන්ඩ් බැරිස්ටර් ස්කූල් එකේ මම බාර්ටෙන්ඩර් කෝස් එකක් කරා. ඊට පස්සේ මම සර්ටිෆිකේට්ස් දෙකක් හම්බුණා මට ඒකේ. ඊට පස්සේ මම කැනඩියන් සර්ටිෆිකේට් එක ගත්තා. ඒකට වෙනම ඇප්ලයි කරන්න ඕනේ. නැති ඔයාලට ඒක ගන්න පුළුවන් කැමති නම්. මොකද මේ ඇවිල්ලා ඔයාලට part time බාර්ටෙන්ඩර් ජොබ් එකක් කරගන්න පුළුවන්. එතකොට ඒ වගේ ජොබ් එකක් කරගත්තාම මොකද මෙහි බාර්ටෙන්ඩර්ස්ලාට හොඳට ගෙවනවා. ඉතින් ඔයා ක්වොලිෆයිඩ් බාර්ටෙන්ඩර් කෙනෙක් නම් ඔයාට ජොබ් එකක් සෙට් කරගන්න පුළුවන් easy. ඉතින් ඒ වගේ කෝස් එකකුත් කරාට බලන්න. ඊට පස්සේ ඔන්න වීසා ප්‍රොසෙස් එක පටන් ගත්තා. මට මතකයි 5 වගේ දවසක. ඒ කියන්නේ මාසේ මැයි නෙවෙයි අප්‍රේල් මැයි ජනවාරි ෆෙබ්‍රුවාරි මාර්තු 5 මං හිතන්නේ මම දැම්මේ මේ ඩීකින් එකට ඇප්ලිකේෂන් අන්කන්ඩිෂනල් ඔෆර් ලෙටර් එක කන්ඩිෂනල් ඔෆර් ලෙටර් එක ගන්න. ඉතින් මම දැම්මට පස්සේ මම IELTS කරලා තිබ්බේ සහ මගේ අර ඩිප්ලෝමා එකේ ටිකක් හොඳ රිසල්ට්ස් තිබුණා. මට මතකයි සබ්ජෙක්ට්ස් 10ක් තිබුණා. එකම එක සබ්ජෙක්ට් එකකට විතරයි ඩිස්ටින්ෂන් එකක් තිබුණේ D එක. අනිත් හැම සබ්ජෙක්ට් එකකටම SD. ඉතින් මම ඒක ගැම්මෙන් කියන කිසි බයක් නැහැ. ඉතින් මොකද මහන්සිලා ගත්ත ප්‍රතිඵලයක් ඒකලම් පට්ට මහන්සි වුණා. මේ අපේ ආච්චි විතරයි දන්නේ මම මහන්සි වෙලා ඇති. මොකද මම ආච්චිලා ගෙදර ඉඳලා ක්ලාස් එකේ ගියේ. මොකද මේ කොළඹනේ මේ මගේ ගෙවල් කුරුණෑගල ඉඳලා මම ආච්චිලා ගෙදර ඉඳලා තමයි ක්ලාස් ගියේ. මේ ආච්චි තමයි දන්නේ මම කොහොමද මහන්සි වුනේ කියලා. ඉතින් ආච්චිව බලලා කමෙන්ට් කරන්න කොහොමද මහන්සි වුනේ කියලා. ඔව් ඒ හින්දා පුළුවන් තරම් උපරිම try කරන්න ඔයාලා කරන ලංකාවේ කරන exam වලින් උපරිමයටම යන්න. උපරිම ලකුණු ගන්න try කරන්න නැත්නම් අමාරුයි. එකක් ඒක ඇකඩමික් පැත්ත හදාගන්න වෙනවා. ඔයාට මේ වගේ රටකට එන්න ඕන නම් ඇකඩමික් පැත්ත හදාගන්න වෙනවා. ඉංග්ලිෂ් නම් ඕනෙමයි. මේ වීඩියෝ එක ටිකක් දිග් වෙයි මොකද මං හැම ඩීටේල් එකක්ම කවර් කරනවා. මට එහෙම කිසිම අවුලක් නැහැ. මගේ වීඩියෝස් බලලා කවුරු හරි දෙයක් ඉගෙනගෙන මේ රටට ඇවිල්ලා දැන් මමත් ඉන්ස්පයර් වුණ කෙනෙක්වත් මම අන්තිමට කතා කර ඉඳලා තියෙන්නේ ගොඩක් දේවල් මිස් වුණා. අපරාධي. ඇයි දන්නේ රෙකෝඩ් එක ස්ටොප් වෙලා තිබුණේ. ඉතින් මම වජිරා බිරත් ගැන කතා කරගෙන හිටියේ. එයාගේ වීඩියෝස් මම බලලා තියෙනවා. එයාගේ මෙල්බන් සිඩ්නි වීඩියෝස් දෙක මම මාර ආසාවෙන් බැලුවා. ඉතින් මම සිටි එකට ගිහිල්ලා මෙන්ෂන් කරලා වීඩියෝ එකක් දාන්නම්. මිස්ටර් වජිර thank you මේ වීඩියෝස් අරගෙන යනවාට. ඉතින් ගොඩක් ආසයි වීඩියෝස් වලට. මම හිතන්නේ ඔයාලගේ ෆෑන්ස් මගේ වීඩියෝස් බලලා කමෙන්ට් කරනවා. right ඔය ඩිප්ලෝමා එක කරාට පස්සේ ඔයාලා මේ UB එකට ඇප්ලයි කරනවා නම් ඔයාලට ඔෆර් එකක් ගන්න ඕනේ. ඉතින් ඔෆර් එකක් ආවට පස්සේ තමයි ඔයාලට ස්ටුඩන්ට් සබ් ක්ලාස් 500 වීසා එකට ඇප්ලයි කරන්න පුළුවන්. ස්ටුඩන්ට් වීසා එන එක තමයි මෙහි තියෙන ලේසිම ක්‍රමය. අනිත් වීසා එන එක ටිකක් ස්ටුඩන්ට් වීසා එකත් අමාරුයි අත්‍තරම කිව්වොත්. මාර කට්ටක් කෑවේ මගේ ස්ටුඩන්ට් වීසා එක ගන්න. කට්ටෙන් හොදම කට්ට කෑවේ.
ඉතින් මට නිකන් හිතෙන විදිහට අප්ලාස් 500 වීසා එකක් ග්‍රාන්ට් කරගන්න උපරිම කට්ටක් ආපු එක මමද දන්නෙත් නැහැ මේ සෙමිස් මේ ඉන්ටේක් එකේ. ඉතින් ඇයි කියලා මම ඉස්සරහට කියන්නම් පුදුම සුපිරි වැඩ ටිකක් වුණා මට. ඉතින් මම ඇයි කියලා කියන්න ඔයාලටත් එතකොට මේ වීඩියෝස් බලලා නම් ඔයාලට අනිවාර්යෙන් එහෙම වෙන්නේ නැහැ. ඔයා මෙහෙනවා කන්ඩිෂන් ඔෆර් එකක් ගන්න ඕනේ. ඉතින් කන්ඩිෂන් එකේදී ඔයාලට කන්ඩිෂන්ස් ටිකක් තියෙනවා කම්ප්ලීට් කරන්න. ඔයාලා IELTS කරලා නැත්නම් IELTS දෙන්න ඕනේ. ෆයිනෑන්ෂල් ප්‍රූෆ් අහනවා ඔයාගෙන්. ඊට පස්සේ ඇකඩමික් පැත්තෙන් මොනවද ඔයාලට තියෙන ක්වොලිෆිකේෂන්ස් ටික අහනවා. ඔයාගේ ඇකඩමික් ට්‍රාන්ස්ක්‍රිප්ට් එතකොට ඒ තියෙන සර්ටිෆිකේෂන්ස් ඔක්කොම දාන්න සබ්මිට් කරන්න ඩීකින් එකට GS එක කම්ප්ලීට් කරන්න ඕනේ. මම GS එක ලියන හැටි වෙනම වීඩියෝ එකක් අරන් ඉන්නම්. GS එක තමයි මෙතන තියෙන ඉම්පෝටන්ට් දේ. ඔයාට ඔප්පු කරගන්න බැරුණොත් ඔයා ජෙනුයින් ස්ටුඩන්ට් කෙනෙක්. ඕස්ට්‍රේලියාවට එන්නේ ස්ටඩි කරන්න කියලා ඔයාට මේ වීසා එක හම්බෙන්නේ නැහැ. අනිවාර්යෙන් ෂුවර්. ඔයා මෙහෙ ඉන්නේ විශ්ව කෙලින්න නම් ඔයා මෙහෙ ඉන්නේ ඉගෙන ගන්න නෙමෙයි නම් ඔයාට මේ වීසා එක අනිවාර්යෙන් රිජෙක්ට් වෙනවා. ලෝවෙත්ම රිජෙක්ට් වෙනවා. ඔයා අනිවාර්යෙන් පෙන්වන්න ඕනේ මම මෙහෙ ඉන්නේ ඉගෙන ගන්න කියන එක. ජෙනුයින් ස්ටුඩන්ට් කියන ක්‍රයිටීරියා එක අනිවාර්යෙන් මීට් වෙන්න ඕනේ. ඉතින් මම ඒක ගැන වෙන වීඩියෝ එකක් කරන් යන්න GS එක කියන හැටි. ඉතින් ඒ වගේ ප්‍රශ්න ටිකක් අහලා මම ඒ ටික දැම්ම. මගේ කන්ඩිෂන්ස් ටික දැම්ම. ඊට පස්සේ යාලා මගේ GS එක දෙපාරක් රිටර්න් කරා. එකක් තමයි මම කරන ඩිග්‍රී එක ඒ වෙනකොට ස්ලිට් එකේ තියෙනවා ශ්‍රී ලංකාවේ. එතකොට යාලා මගෙන් අහලා තිබ්බා ඉතින් ඔයාට ස්ලිට් එකේ තියෙනවා නම් ඇයි ඔයා මෙහෙ ඉන්නේ කියලා. මම මේ කතා කරන්නේ වීසා ඔෆිසර් ගැන නෙමෙයි. මම කතා කරන්නේ ඩීකින් එක ගැන. ඩීකින් එකෙන් මගෙන් අහපු ප්‍රශ්න. වීසා ඔෆිසර් මෙහෙම අහන්නේ නැහැ. කෙලින්ම රිජෙක්ට් කරලා දානවා. තෝ ගන්න නැහැ කියලා. කෙලින්ම රිජෙක්ට් කරලා දානවා. ඉතින් මම මේ කතා කරන්නේ ඩීකින් එක ගැන. ඕකේ. සෝ එයාලා මගෙන් අහලා තිබ්බා එහෙම. ඊට පස්සේ ඒ ටික අහලා මට කොහොම හරි සතියක් දෙකක් ගියා අන්කන්ඩිෂනල් නෑ. ඊට වඩා ගියා. ඇත්තටම මාසෙකට කිට්ටු වෙන්න ගියා මට අන්කන්ඩිෂනල් ගන්න. ඒක අන්කන්ඩිෂනල් ගත්තට පස්සේ අපි පේමන්ට් එක කරන්න ඕනේ යුනි එකට පේමන්ට් එක කරනවා කියන්නේ ඔයාට පළවෙනි අවුරුද්දේ සෙමිස්ටර් ෆී එක ඔයා ගෙවන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයාලට යාලා COE කියලා එකක් ඉෂුව කරන්නේ. confirmation of enrollment. COE එක ඉෂුව කරාට පස්සේ තමයි ඔයාලට වීසා එකකට ඇප්ලයි කරන්න පුළුවන්. නැත්නම් සබ්කාස් 500 වීසා එකට ඇප්ලයි කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට ඇප්ලයි කරන්න බෑ. ඉතින් ඒක තමයි තියෙන ප්‍රධානම රික්වයර්මන්ට් එක. COE එකක් ඕනේ. ඉතින් ඔයාලට ඩීකින් එකකින් වගේ COE එකක් ගන්නවා නම් ටිකක් අමාරුයි. සහ තව දෙයක් ඇත්තටම මම පාත්වේ එක ගැන වෙන වීඩියෝ එකක් අරන් ඉන්නම්. මම ආපු එක ගැන කොහොමද ආවි කියලා මම නිකන් රෆ්ලි කියාගෙන යන්න. මේක ලොකු කතාවක්. ඇත්තටම එක වීඩියෝ එකකින් කරන්න අමාරු වෙලාව යනවා. මම ආපු හැටි කියන්නම්කො. පාත්වේ එක පස්සේ කියන්නම්. කියන්නේ කරගන්නේ කොහොමද කියලා. නැත්තම් වීඩියෝ දික් කරනවා. ඔයාලටත් බෝරින්නේ. බෝරින් නැත්තම් කියන්න. එතකොට මම දාන්නම්. ඊට පස්සේ අන්කන්ඩිෂනල් ගත්තා. ඔයාලා යුනි එකක් තෝරගන්නකොට ලෙවල් 1 යුනිවර්සිටි එකට යන්න බලන්න. මොකද අපේ කන්ට්‍රි එකේ තියෙන ලෙවල් 2 වල ලෙවල් 1 2 3 කියලා ලෙවල්ස් තුනක් තියෙනවා. පළවෙනි ලෙවල් එක කියලා කියන්නේ උඩම ලෙවල් එක. ඒ කියන්නේ ඔයාලා රිස්ක් එක අඩුයි කියන එක. ඩොකියුමන්ට්ස් චෙක් කරනවා අඩුයි. ෆයිනෑන්ෂල් ප්‍රූෆ් අහනවා අඩුයි. රිජෙක්ෂන්ස් අඩුයි. ලෙවල් 2 කියලා කියන්නේ මීඩියම් රිස්ක්, මොඩරේට් රිස්ක්. ඒ කියන්නේ ඩොකියුමන්ට්ස් ටිකක් බලනවා. රිජෙක්ෂන්ස් යම් තාක් දුරට තියෙනවා but not bad වගේ එකක්. level 3 කියලා කියන්නේ worse. ගන්න දෙයක් නෑ අනිවාර්යෙන්. 5ක් දැම්මොත් 3ක් 4ක් රිජෙක්ට් වෙනවාමයි. එහෙම සීන් එකක්. ඒ තමයි levels 3. ඉතින් අපි ලංකාවේ ඉන්නේ level 2 වල. level 1 වල හිටියේ ජනවාරි පෙබරවාරි වල level 2 වලට වැටුණා unfortunately. It is what it is. So yeah. level 1 යුනිවර්සිටි එකක් තෝරගන්න බලන්න. ඒක තමයි මට දෙන්න පුළුවන් ඇඩ්වයිස් එක. යුනිවර්සිටිස් නවන තරම් මෙහි තියෙනවා. ඉතින් ගෝස් කොලේජස් වලට දාන්න එපා. නිකන් කොලේජ් යන්න බලාගෙන ඉන්න එපා. ඩිග්‍රී එකක් කරගෙන ඉන්න. ගාන වැඩි කෝස් එකක් තෝරගන්න. එතකොට ඔයාලට මෙහෙට එන්න පුළුවන්. ඇත්තටම ඉගෙන ගන්න ඉන්න මම නම් කියන්නේ නිකන් බොරුවට මේ රටවල් නාස්ති කරන්න එහෙම එන්න එපා. මොකද මේ රටවල් අපිට ඒ chance එක දෙන්නේ කලින් ආපු ස්ටුඩන්ට්ස්ලා ඒ විදිහට හිටපු හින්දා. ඉතින් අපිත් ඇවිල්ලා ඒ විදිහට ඉන්න දැනගන්න ඕනේ. අපි ඇවිල්ලා නිකන් පිස්සු කරලා ඒ වීසා රූල්ස් ඇන්ඩ් රෙගියුලේෂන්ස් කඩලා ඒ අනවශ්‍ය ප්‍රශ්න දාගෙන වැඩ කරොත් ඔයාලට එන්න තියෙන chance එක නැති වෙනවා. ඉතින් ඔයාලත් එනවා නම් ඇවිල්ලා හොද්දට ඉන්න. එහෙම මුකුත් චාටර් වෙන වැඩ කරන්න එපා. ඉතින් අපිත් ඒක කරන්න ඕනේ විදිහට අපි වැඩි ප්‍රශ්න දාගන්න නැතුව
අපි ඔයාලට එන්න පුළුවන් වෙන විදියට හැසිරෙන්න ඕනේ මේ රටේ. ඉතින් ඒක අපේ වගකීමක්, අපේ යුතුයකම. ඔයාලටත් ඒක තමයි කරන්න තියෙන්නේ. ඉතින් බොරු කරන්න එපා, වීසා ඔෆිසර්ස්ලාට බොරු ඩොකියුමන්ට්ස් දාන්න එපා, හොර ඩොකියුමන්ට්ස් දාන්න එපා. ඇත්ත කරන්න, ජෙනුයින් විදියට වැඩේ කරන්න, ඩොකියුමන්ට්ස් හදා දාන්න යන්න එපා. ඔයාලා ඇත්තටම ඉගෙන ගන්න එන්න කියලා තමයි මට කියන්න තියෙන්නේ. බොරුවෙන් දිනන්න බෑ. මේ වැඩේ බොරුවෙන් දිනන්න බෑ. සෑහෙන අමාරුයි. කරන කට්ටිය ඉන්නවා, කරලා කොට යන කට්ටිය ඉන්නවා. මොකටද ඉතින්නේ? අවංක වැඩ කරොත් ගොඩේ ගොඩ. ඉතින් අන්කන්ඩිෂනල් එක ආවා. ඊට පස්සේ මම යුනි පේමන්ට් එක කරා. යුනි පේමන්ට් එක කරලා මට යුනි පේමන්ට් එක ගියා. කට්ටිය අහලා තිබ්බා යුනිවර්සිටි එකේ ෆීස් කොහොමද කියලා. තව මරු සීන් එකක් තියෙනවා. මට දැන් අන්කන්ඩිෂනල් එක ආවනේ. අන්කන්ඩිෂනල් එකේ දැන් මට කන්ඩිෂනල් එකේ තිබුණේ මේ ගෙවල් සුපිරි ගෙවල් ටිකක් තියෙනවා. මම ගෙවල් ටික පෙන්නන ගමන් කතා කරා. ඉතින් මට අන්කන්ඩිෂනල් එකේ තිබුණේ ඔෆර් එකේ ස්කෝලර්ෂිප් එක 120යි. කන්ඩිෂනල් එකේ කන්ඩිෂනල් එකේ තිබුණේ 120යි. අන්කන්ඩිෂනල් ආවට පස්සේ අම්මට සිරි මෙන්න 125ක් වැදිලා තියෙනවා. ඉතින් 125ක ස්කෝලර්ෂිප් එකක් ගන්නවා කියලා කියන්නේ පට්ටම අමාරු වැඩක්. මන් දන්නේ මොන හේතුවකට ඩීකින් එකෙන් මට ඒ වගේ ස්කෝලර්ෂිප් එකක් දුන්නාද කියලා. බට් කොහොම හරි මට ඒ 125යි කියලා ස්කෝලර්ෂිප් එක හම්බෙලා තිබුණා. ඉතින් මම හිතනවා මම ලකී කියලා ඒක ගන්න. මොකද 125ක ස්කෝලර්ෂිප් එකක් ගන්නවා කියලා කියන්නේ කරන්න අමාරු වැඩක්, කරන්න බැරි වැඩක්. අර ඉන්ස්පෙක්ටර්ලාගේ කියනවා වගේ. ඇත්තටම මට හිතා ගන්න බෑ කොහොමද ඒක හම්බුනේ කියලා. සමහර විට මගේ ඇකඩමික් පැත්ත හොද හින්දා සහ මගේ ෆයිනෑන්ෂල් පැත්ත හොද හින්දා ද කියන්න බෑ. මට 125ක එකක් හම්බෙලා තිබුණා. fortunately. ඉතින් ඒක ඇත්තටම unbelievable miracle එකක්. ඉතින් මම ටක් ගාලා ඔෆර් එක accept කරලා ඉතින් මෙහෙ මිනිස්සු මාර ෆ්‍රෙන්ඩ්ලි. දැන් මම vlog එක කරනවා දැකලා ඌ එහෙම කරා. 125ක් හම්බෙලා තිබුණා මට ඔෆර් එක. ඉතින් මම ටක් ගාලා ඒක accept කරලා යුනි පේමන්ට් එක කරා. යුනි පේමන්ට් එක කරාට පස්සේ මට COE එක ආවා. COE එක ආවට පස්සේ සුපිරි වැඩක් වුණා මට. ඉතින් ඔයාලට රටකට යනවා නම්, ඔයාලා නැත්නම් ස්ටුඩන්ට් වීසා එනවා නම්, ඔයාලා දන්නවද වැඩියෙන් පරිස්සම් කරගන්න ඕනේ මොකක්ද කියලා? ඔයාලා මෙතනින් වීඩියෝ එක පෝස්ට් කරලා පුළුවන් නම් යටින් ගිහිල්ලා ටයිම් එක මෙන්ෂන් කරලා දාන්න මොකද්ද පරිස්සම් කරගන්න ඕනේ කියලා. මම වැරදිද නැද්ද කියලා කියන්නේ. ඉතින් මේ මම උත්තරේ කියන එක ඉන්නතෝ දැන් ගිහලා කමෙන්ට් කරන්න ඕන. නිකමට කමෙන්ට් කරලා එන්න මොකද්ද පරිස්සම් කරගන්න ඕනේ කියලා. රයිට්, කමෙන්ට් එකක් දැම්මනේ. පෝස්ට් කරලා කමෙන්ට් එකක් දැම්මනේ නේ. හරි. ඔයාලා රට එනවා නම් පරිස්සම් කරගන්න ඕන වටිනම දේ තමයි පාස්පෝර්ට් එක. මට සිරි වෙනවා ඉතින් පාස්පෝර්ට් එකට මොනවා හරි වුණොත් නම් සදා සොත්ති. පොඩ්ඩක් පාස්පෝර්ට් එක තියෙනවද කියලා බලන්න ඕනේ. මොකද මම පාස්පෝර්ට් එක අද දාගෙන ආවද මම දැනුත් බලනවා කියලා පාස්පෝර්ට් එක තියෙනවද කියලා. ඉතින් ඒ තරම් වටිනා පාස්පෝර්ට් එක කියලා කියන්නේ ජුවලරි එකක්. ඔයාලගේ ජුවලරි එකක් කියලා කන්සිඩර් කරන්න. මොකද ඒ තරම් ඒක වටිනවා. ඉතින් පාස්පෝර්ට් එක කියලා කියන්නේ සෑහෙන වටින දෙයක්. පාස්පෝර්ට් එක පරිස්සම් කරගන්න මට උනා සුපිරි වැඩක් ඔය මගුලට. දැන් එතකොට මගේ පාස්පෝර්ට් එක හැම දෙයකටම ලින්ක් වෙලා තියෙන්නේ. මගේ පාස්පෝර්ට් එක COE එකට ලින්ක් වෙලා තියෙන්නේ. එතකොට මං හදපු ඩොකියුමන්ට්ස් වල ලින්ක් වෙලා තියෙන්නේ. එතකොට මං හදපු ඇෆිඩවිට් වල මගේ පාස්පෝර්ට් එක පාස්පෝර්ට් නම්බර් එක ලින්ක් වෙලා තියෙන්නේ. ඉතින් ඔය හැම දෙයකටම මගේ පාස්පෝර්ට් එක ලින්ක් කරලා ඉවරයි දැන්. COE එකටත් ලින්ක් කරලා ඉවරයි. COE එක ඇවිල්ලා දවස් දෙකකට විතර පස්සේ මම කොහේ හරි ගමනක් ගියා. යද්දී අපේ අම්මා ඔෆිස් ගිහිල්ලා තිබ්බේ. අම්මා ලන්ච් බෑග් එක අමතක කරලා ගිහලා තිබ්බා. හරි. සුපිරි කතාවක් මේක. ඉතින් මම හිතන්නේ ලංකාවේ කාටවත් මෙහෙම වැඩක් වෙලා නැහැ. වෙලා තියෙනවා යටින් කමෙන්ට් එකක් දාන්න. ලංකාවේ කාටවත් මට මේ වුණ වැඩේ වෙලා නැහැ වගේ කීමෙන් කියන්නේ. ඉතින් එහෙම වෙලා තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. මම මේ පාරේ මැද්ද යන්නේ. වෙලා තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. මම දැන් ගියා. හරිද? ගියා කියන්නේ යන්න ලෑස්ති වෙනවා. අම්මා කෝල් කරලා කිව්වා ලන්ච් බෑග් එක අරන් එන්න. මේ මට ලන්ච් බෑග් එක ගෙදර අමතක වුණා කියලා. ඊට පස්සේ මම කිව්වා හරි යන්න අරන් එන්න කියලා ගත්තා. දැන් එතකොට මම මොකක් හරි මේ බැංකු සම්බන්ධ වැඩකට තමයි ගියේ. මේ රට යන වැඩේ
මම මොකක් හරි ඩොකියුමන්ට්ස් වගේක් ගන්න. ඒතකොට පාස්පෝර්ට් එක හැමතැනම ඉල්ලනවනේ. ඉතින් මම ඒ කියන්නේ පාස්පෝර්ට් එක සාක්කුවේ දාගෙන යන පොඩ්ඩක් බය වුණා. බස් එකේ ගියේ. බස් එකේ ගියපු හින්දා පාස්පෝර්ට් එක නැමෙයි පොඩි වෙයි. හරි බස් එකේ වැටෙයි ෆෝන් එක අදිද්දි වැටෙයි කියලා බය හිතිලා මේ මම ඕක ලන්ච් බෑග් එකට දාගත්තා. මං හිතන්නේ මම ජීවිතේ කරපු පට්ටම මෝඩ වැඩක්. ඒකේ තිබ්බා ගයිස් රතුවල හොදි. හරිද? අපි අම්ම වීඩියෝ බලනවා හිනාගෙන ඇති දැන් ඕගාලා හරිද? හිනා වෙන්න නෙමෙයි. ඉතින් මේක මට සිරී මට කියන්න තේරෙන්නේ නැහැ. වාහනවල සද්ද හැමෝම සමාවෙන්න. මම දාගත්ත පාස්පෝර්ට් එක ලන්ච් බෑග් එක. හරිද? මම වැඩි හිතුවේ නැහැ. තා ඩොකියුමන්ට්ස් වගේක් තිබ්බා. කොළ වගේක් ඒ ටිකත් මම ලන්ච් බෑග් එකට දාගෙන කරේ දාගෙන බස් එකේ ගියා. ගිහිල්ලා මම ඉස්සෙල්ලාම ඒ තිබ්බ වැඩේ කරලා මේ අම්මගේ ඔෆිස් එකට ගියා ලන්ච් බෑග් එක දෙන්න. පස්සේ මේ ලන්ච් බෑග් එක දීලා ඉතින් මට මතක් වුණා පාස්පෝර්ට් එක ඇතුළේනේ. පාස්පෝර්ට් එක ගිහලා ගන්න ඕනේ කියලා. ගයිස් මං ගිහලා පාස්පෝර්ට් එක ගත්තා. රතු පාටයි පාස්පෝර්ට් එක. මම බැලුවා මට තියෙන්නේ වෙන රටක පාස්පෝර්ට් එකක්ද කියලා. තනිකර අර කොළ ටික එන ගහලා වගේ රතු පාටයි. අර රතු වලේක හැලිලා පාස්පෝර්ට් එක පෙගිලා. මට සිරි මම දෙලෝ රත් වුණා. හරි මම තනිකර මගේ අර හිතේ බිල්ඩ් වෙලා තිබ්බ ඒ හීන ඔක්කොම නිකන් පොල්ලකින් දමලා ගැහුවා වගේ කුඩු වෙලා සුණු විසිල් වෙලා ගියා. මම දැනගත්තා බඩු පැක්කුණා කියලා. හරිද? ඊට පස්සේ අපේ කසින් කෙනෙක් ඉන්නවා නෑ අපේ රිලටිව් කෙනෙක් ඉන්නවා ඔය පාස්පෝර්ට් සම්බන්ධ. එතකොට එයා ඔය එයාපෝට් එකේ වැඩ කරන එක්කෙනෙක්. ඉතින් එයාට පාස්පෝර්ට් එක දාලා ඇහුවා මේක රිජෙක්ට් වෙයිද කියලා. අනිවාර්යෙන් රිජෙක්ට් වෙනවා කිව්වා. මොකද මගේ පාස්පෝර්ට් එකේ මං වීඩියෝ එකක් ගත්තා අතරම මම මේ වීඩියෝ එක දාන්නම් වීඩියෝ එකේ දැන් මේ දාන්න ඔයාලට පේන්න. ඉතින් ඒ පාස්පෝර්ට් එක ඊට පස්සේ එයාට වීඩියෝ එකක් දැම්මා මේක රිජෙක්ට් වේද අවුලක් වේද කියලා බලන්න. අනිවාර්යෙන් රිජෙක්ට් වෙනවා කියලා කිව්වා. ඉතින් ඔයාලා දන්නවා ඇති පාස්පෝර්ට් එකේ තියෙනවා වෝටර් මාක්ස්. එතකොට ඒ හිඩන් එක දේවල් තියෙනවා. මට කියන්න තේරෙන්නේ නැහැ මොනවද කියලා. ඒකේ පාස්පෝර්ට් එකේ තනිකර අපිට නොපෙනෙන දේවල් තියෙනවා. වෙන එක සලකුණු දිය සලකුණු තියෙනවා. ඉතින් මේ දිය සලකුණු ඔක්කොම රතු වල හැලුනහම පේයිද කියන්නු. ඉතින් මම දෙලෝ රත් වුණා. ඊට පස්සේ වන් ඩේ සර්විස් එක අපි කුරුණෑගල තියෙන බ්‍රාන්ච් එකක් පාස්පෝර්ට් ඔෆිස් එක. ඉතින් එතෙන්ට රක් ගාලා වන් ඩේ සර්විස් එක දාගත්ත. ගිහිල්ලා පහුවදා උදේ පාස්පෝර්ට් එක අරගත්තත් එක්ක රුපියල් 20000කුත් කියලා වුණා. ඉතින් පාස්පෝර්ට් එක පනිස්සම් කරගන්න මං වගේ රතු වල හලා ගන්න එපා ඒකට. නැත්තම් හිතන්නකෝ දැන් ඔය පාස්පෝර්ට් එක ආවුලක් නැහැ කියලා අපි හිතාගෙන මෙහෙට අරන් ඇවිල්ලා එකපාරට මෙහි බෝඩර් ෆෝස් එකෙන් එයි මචං මේ පාස්පෝර්ට් එක රතු පාට වෙලා කියලා මගෙන් ඇහුවෝ. මම කියන්නේ ඕක රතු වල හැලුණා කියලා. උන් හිනාවේනේ කෙලින්ම මාව ඩිපෝට් කරයි පිටුවහල් කරයි මේ රටෙන්. ඉතින් පැහැදිලිවම කියනවා ඔයාලගේ පාස්පෝර්ට් එක ඩැමේජ් වෙලා නම් අනිවාර්යෙන්ම අලුත් පාස්පෝර්ට් එකක් ගන්න. මම නම් රෙකමන්ඩ් කරන්නේ පොඩි හරි මොනවා හරි ඩැමේජ් එකක් තියෙනවා නම් දැම්ම ගිහිල්ලා පාස්පෝර්ට් එකක් ගන්න. මේ ඩැමේජ් පාස්පෝර්ට් අරගෙන එන්න එපා. රිස්ක් එකක්. ඔයාලව මොනවා හරි හේතුවකට මේ රටෙන් පිටුවහල් කරොත් ආයෙ කිසිම රටකට යන්න බෑ. සදාසොත්. ඉතින් මොකද කියනවා නම් ඔය පාස්පෝර්ට් එක අපිව ෆ්ලයිට් එකට බෝඩ් කරන්න කලින් එයාලා පොඩි අත්කාශයක් වගේ අරන් හැමතැනම පාස්පෝර්ට් එකේ තියලා බලන්න. හැමතැනම එන්නේ අපේ බයෝ පේජ් එකේ. ඉතින් මොනවා හරි අඩුවක් තිබුණොත් එයාලට තේරුණොත් මේ පාස්පෝර්ට් එක වැලිඩ් එකක් නෙමෙයි කියලා back to Sri Lanka. Habibi, welcome to Sri Lanka. I love Sri Lanka කියලා තමයි කියන්නේ. ඉතින් ප්ලීස් ඔයාලගේ පාස්පෝර්ට් එකේ ඩැමේජ් එකක් තියෙනවා නම් දැම්ම ගිහලා අලුත් පාස්පෝර්ට් එකක් ගන්න. රිනිව් කරගන්න. ඩැමේජ් පාස්පෝර්ට් අරන් ඉන්න එපා. ලොකු ප්‍රශ්නයක්. මම හදාගත්තා අලුත් පාස්පෝර්ට් එක. අරගෙන හත් ගාලා දැම්මා යුනිවර්සිටි එකට. මෙහෙම මගේ පාස්පෝර්ට් එක රතු වල හැරුණා. රතු වල හැරුණා කියලා. මේ නෑ ලික්විඩ් ඩැමේජ් එකක් වුණා. මේ මට අලුත් COE එකක් දෙන්න. අර මේ කියලා මම මේ වටපිටාවත් පෙන්නන්න. මාර ලස්සනයි මේ. අද හරි ලස්සන දවසක් ඇත්තටම. පොඩ්ඩක් සීතලයි බට රව්ව හිතේ තියෙන හින්දා මැනේජර්. ඉතින් එහෙම කියන්න එපා මේ ඔයාලගේ රතු වල හැරුණා කියලා කියන්න බෑනේ. ඒ හින්දා ඩැමේජ් පාස්පෝර්ට් තියනවා නම් ප්ලීස් ඔයාලා මේ අලුත් පාස්පෝර්ට් එකක් අරගෙන ඉන්න.
රෙනිව් කරගන්න පාස්පෝට් එක එච්ච තමයි කියන්න තියෙන. ඊටසේ මම ටක් ගාලා අලුත් COE එකක් ගත්තා. COE එක ඇප්ලයි කරා. හැබැයි ඩීකින් එකෙන් දුන්නා COE එක. පොඩ්ඩක් ඇක්ටිව් account කරන්න. right. ඩීකින් එකෙන් COE එකක් දුන්නා. ඉතින් අය අලුත් මොනවා කරන්නද? දීලා ඉවරලා මම දැන් ඇවිත් ඇති වගේ. ඔන්න COE එක අරගෙන ඊට පස්සේ වීසා ඇප්ලිකේෂන් එක දැම්මා. අපේ ඒජන්ට් පොඩි පිස්සුවක් කියලා තිබුණා. ඉතින් ඔයාලා ඒජන්ට් ගොඩක් විශ්වාස කරන්න යන්න. මගේ ඒජන්ට් තරහ යන කෙනෙක්. යා මේ වීඩියෝ බලනවත් දන්නෙත් නෑ. නැදී මට හිටපු ඒජන්ට් ඇත්තටම හොඳයි. මොකද හැමදේම බලලා කරලා දුන්නා. ඉතින් ඔයාලගේ ඒජන්ට් වැදගත් වෙනවා මෙතනදී. ඒජන්ට් ගැතේ තමයි වැඩේ තියෙන්නේ. බට් ඔයාලා ඒජන්ට් එක්ක ඇත්තටම විශ්වාසය තියාගන්න. විශ්වාසය තියාගන්න එපා කියලා කිව්වේ එයා කරන දේවල් හරි. එයා කරන දේවල් හරි. බට් ඔයා ඩබල් චෙක් කරන්න. මේක මොකද ඔයා තමයි යන්නේ රට. එතකොට ඔයාගේ දේවල් චෙක් කරේ නැත්තම් සදා සොත්ති. ඉතින් අනිවාර්යෙන්ම ඒජන්ට් කරන දේවල් ඩබල් චෙක් කරන්න. මට මතකයි මගේ ඒජන්ට් වීසා ඇප්ලිකේෂන් එක මම බලද්දි එයා මට දාලා තිබුණා වීසා ඇප්ලිකේෂන් එක බලලා ඩීටේල්ස් ටික හරිනම් මට කන්ෆර්ම් කරලා එවන්න කියලා. ඉතින් මම බලපුවාම මගේ එකේ නම වැරදියට තිබුණා. අකුරක් එක අකුරක් වැරදියට තිබුණා. ඊට පස්සේ තව පොඩි කේසයක් තිබුණා. මේ මගේ ඩිප්ලෝම එක ඩිප්ලෝම ඉන් ඉන්ජිනියරින් කියලා දාලා තිබුණේ. ඉතින් ඒ වගේ ප්‍රශ්න සුළුසුරු ප්‍රශ්න නෙමෙයි, සෑහෙන ලොකු ප්‍රශ්න. ඉතින් එයාට ගොඩක් වැඩ ඇත්තනවා. ඒජන්ට්ස්ලා එක ස්ටුඩන්ට් කෙනෙක් නෙමෙයි හැන්ඩල් කරන්නේ. ඒජන්ට්ස්ලා ස්ටුඩන්ට්ස්ලා ගොඩක් හැන්ඩල් කරනවා. ඒජන්ට් ඔයාලා ඩීටේල්ස් සෙට් කරද්දී ඒජන්ට්ට වරදින්න පුළුවන්. ඒ හින්දා ප්ලීස් ඒජන්ට් ගොඩාක් කියන්නේ ඒජන්ට් කරන දේ ඒජන්ට් මොන හරි දෙයක් දැම්මොත් ඒ දේ හරිද කියලා බලන්න කියලා අනිවාර්යෙන් බලන්න. ඒ දේවල් අකුරෙන් අකුර බලන්න. මොකද මේක ඔයාගේ වැඩක්. ඔයා කරගන්න වැඩේවා හරියට කරන්න ඕනේ. ඔයාට වගකීමක් තියෙනවා ඔයාගේ විදිහට හරිද කියලා බලලා අරගෙන ඒක කරගන්න. ඉතින් අනිවාර්යෙන්ම ඒජන්ට් දාන දේවල් ඩබල් චෙක් කරන්න. ඔයා ඩොකියුමන්ට්ස් දාද්දි ඩබල් චෙක් කරන්න. නම හරියද බලන්න. මොකද නම එක තැනක හරි වැරදුනොත් ලොකු ප්‍රශ්නයක් වෙනවා. අකුරක් හරි වැරදි නම් ඒත් ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒ හින්දා මේ නම හරියද නම් හරියද නංගන් හරියද අනිවාර්යෙන් මේ දේ බලන්න. ඊට පස්සේ මට කියන්න තියෙන්නේ ඔව් එච්චර තමයි. ඊට පස්සේ වීසා ෆී එක දැන් ඩොලර් 2500ක් දෙනවා. ඊට වැඩිද දන්නෙත් නෑ. මේ ළඟදී වෙනස් වුණේ ඒක. දැන් ඩොලර් 2500යි වීසා ෆී එක. මම එළිය ගහගෙන හිටියේ මේක නොයිස් කැන්සලින් අර. ඒතකොට සද්ද ඇහෙනවා අඩුයිනේ. නැතුව මේ ෂෝ ඔෆ් කරන්න නෙවෙයි. හිතන්න එපා එහෙම කියලා. මේකත් මේ මට නිකන් හම්බෙච්ච ගිෆ්ට් එකක් හම්බුනේ එක. මම ගිහින් හිටියේ ඒක. ඉතින් හැමදේම ඩබල් චෙක් කරන්න. නිකන් උඩින් පල්ලෙන් වැඩ කරන්න එපා. GS එකක් කරන්න එපා. මමත් එහෙම කරේ. GS එකට AI යූස් කරන්න පුළුවන්ද? මම ඒක GS එක වීඩියෝ එකෙන් අරගෙන දැන් කියන්නේ. නැත්නම් හැමදේම කියන්නකො දැනටම විනාඩි 22ක් අම්මෝ මේක නම් වෙලා යනවා සෑහෙන මට සමාවෙන්න. හරිද? හරි දැන් වීසා දැම්මා. මම අනිත් සුපරි සීන් එක මම මේ වීසා එකට වීසා ෆී එක ගෙව්වේ සුපිරි දවසක. එදා වහිනවා හොද්දටම. හරිද? අපේ ඊට පස්සේ අපේ රිලටිව් කෙනෙක්ගේ මලගයක් කළා. ඊට පස්සේ සම්පත් බැංකුවේ අපේ account වල තියෙන සල්ලි තියෙනවනේ. ඉතින් ඒ account ඒ අදාළ account එකේ ඉන්න payment එක කරන්න මේ වීසා එක ලොජ් කරන්න කියලා. ඊට පස්සේ මම අම්මට සිරි බැංක් හොයාගෙන ගිහිල්ලා බැංක් account එකෙන් අදාළ සල්ලි ටික transfer කරගෙන මොකද LKR වලින් ගෙවන්න ඕනේ. එන්න පිස්සුවක් එළිය එදා වහිනවා උඩටම වහිනවා. ඊට පස්සේ දාලා වීසා එක ලොජ් කරා කොහමද. ඊට පස්සේ ඒගොල්ලෙන් පහුවදා ගිහිල්ලා මම බයෝමෙට්‍රික්ස් දුන්නා. ඊට පස්සේ මෙඩිකල් එක දුන්නා. මෙඩිකල් එක දීලා සතියකට දෙකකට විතර පස්සේ යාලා වීසා ඔෆිසර් නේ මෙඩිකල් ඔෆිසර් මගේ ඩොකියුමන්ට්ස් වගේ කියලා තිබ්බා. මගේ හෙල්ත් කන්ඩිෂන් එක ගැන මම හැමදේම කියන්න යන්නේ නැහැ. ඉතින් වීසා මෙඩිකල් ඔෆිසර් මගේ ඩොකියුමන්ට්ස් ටික කියලා තිබුණා. වැඩිපුර ඩොකියුමන්ට්ස් ටික ඒව හැමෝටම ඉන්නේ නැහැ. ඉතින් මම ගොඩාක් ඉන් ඩීටේල්ම කියන්න යන්නේ නැහැ. මොකද මම channel එක පටන් ගත්ත හින්දා මම ඉස්සරහට කියන්නම් මොනවද මගෙන් අහලා තිබ්බ ඩොකියුමන්ට්ස් කියලා. ඉතින් පොඩි ඩොකියුමන්ට්ස් වගේ අහලා තිබ්බා. ඉතින් ඒ ඩොකියුමන්ට්ස් ටික ගන්න මට සෑහෙන කාලයක් ගියා. සතියක් ගියා හරියටම. ඉතින් ඒක සබ්මිට් කරලා මම මාසයක් විතර හිටියා. මාසෙට වඩා මාසයයි දවස් 3ක් හිටියා.
ඉතින් මම වීසා එක ලොන්ච් කරේ 14 වෙනිදා. වීසා එක ග්‍රාන්ට් උනේ 17 වෙනිදා. මාසෙ ඉතින් ඔයාලට හිතා ගන්න පුළුවන් 17 වෙනිදා. ඉතින් මට මාසෙයි දවස් 3ක් ගියා වීසා එක ග්‍රාන්ට් කරගන්න. මම හිතන්නේ මගේ ડોකියුමන්ට්ස් ටික හොඳටම තිබුණා සහ අර ප්‍රයොරිටි ලෙවල් එකත් වන් හින්දා යුනිවර්සිටි එකේ වීසා එක ඉක්මනට ග්‍රාන්ට් වුණා. ඊට පස්සේ ඉතින් ෆ්ලයිට් එක බුක් කරගෙන ඉන්න තමයි තියෙන්නේ. ඉතින් ඕක තමයි මගේ වීසා ස්ටෝරි එක. ඉතින් ඔය විදිහට තමයි ආවේ. ඉතින් මට දෙන්න තියෙන ඇඩ්වයිස් එක තමයි ඔයාලා ලංකාවේ කරන හැම කෝස් එකක්ම මහන්සිලා කරගන්න. පුළුවන් උපරිම රිසල්ට්ස් දාන්න. ඉතින් මෙහෙ එනවා නම් ඉගෙන ගන්න එන්න. GS එක ලියන හැටි මම වෙනම වීඩියෝ එකක් අරන් එන්නම්. ඉතින් ඔයාලා මේ සබ්ජෙක්ට් එකේ ඉන්න කෙනෙක් නම් ස්ටුඩන්ට් වීසා එකක් කරගෙන බලාගෙන ඉන්න කෙනෙක් නම් ස්ටුඩන්ට් වීසා එකක් දාන බලාගෙන ඉන්න කෙනෙක් නම් සහ ඔයා දැනට මොනවා හරි පාත් ප්‍රෝග්‍රෑමයක් කරනවා නම් ඔස්ට්‍රේලියාවට එන්න බලාගෙන GS එක මොකක්ද GS එක කියන්නේ මොකක්ද කියලා ඔයාලා දැනටමත් දන්නවා ඇති. ඉතින් GS එක ගැන මම වෙනම වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඊට පස්සේ IELTS ගැන මම වෙනම වීඩියෝ එකක් අරගෙන එන්නම්. IELTS මොනවද ටිප් ඔයාලට මොනවද කොහොමද කරගන්න පුළුවන්, IELTS බුකින් සෙෂන්ස් මොනවද, ක්ලාසස් මොනවද, පාස් පේපර්ස් හැම දෙයක්ම මම අරගෙන එන්නම්. ඉතින් අර බුක් එක ඕන කෙනෙක් ඉන්නවා නම් මට කමෙන්ට් කරන්න. ඔන්ලයින් එකකින් බලාගෙන කරනවට වඩා පොතෙන් කරන එක හොඳයි. මොකද ඒක අර ඔයාලට රීඩින් ප්‍රැක්ටිස් වෙනවා. රීඩින් වගේ දෙයකට ඉතින් ලේසි. හැබැයි ඔයාලට කම්පියුටර් බේස් IELTS තියෙන. එතකොට වෙබ්සයිට් එකකින් කරන එක තමයි හොඳ. මම වෙබ්සයිට් එක යටින් දාන්නම්. දැනුත් මම යටින් දානවා මේ හරියෙන් වගේ. වෙබ්සයිට් එක ඒ වෙබ්සයිට් එකේ බලලා ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් IELTS කියන දේ ප්‍රැක්ටිස් කරන්න ඕනේ. පාඩම් කරන්න බෑ. ඉතින් IELTS අනිවාර්යෙන් කොට දාගන්න 6.5 7 වගේ බෑන්ඩ් එකකට යන්න try කරන්න. යප්. ඉතින් ඕක තමයි වීසා ස්ටෝරි එක. ඉතින් ඉස්සරහට වීඩියෝ එකක් අරන් එන්නම්. මෙහෙ ඇවිල්ලා සෙටල් වුණේ කොහොමද? මම අන්පැක් කරගත්තේ කොහොමද? එතකොට මෙහෙරෙද්දී ගේන්න ඕන දේවල් යන බජට් එක වියදම ඔක්කොම. ඉතින් රයිට්. තව දෙයක් අමතක වුණා. මට කියන්න. ඉතින් PT කරන කට්ටිය මේ වීසා ස්ටෝරි එක ගැන ගත්තොත් ඔයාලට ෂෝමනී කියලා එකක් දාන්න තියෙන. ඇත්තටම ෂෝමනී නෙමෙයි ඒකට කියන්න ඕන හරිම නම. ඉතින් ඔයාලගේ මෙහි අවුරුද්දකට යන වියදම ඔයාලට තියෙනවා කියලා පෙන්නන්න ඕනේ. ඉතින් ඔයාලා කෑෂ් කියන එක ලික්විඩ් ඇසෙට්ස් ටැග් දෙක ඕන වෙලාවක ඇක්සස් කරන්න පුළුවන්. ඔයාලට ඒක ඕන වෙලාවක ගන්න පුළුවන් වෙන විදිහට දාලා තියන්න ඕනේ. ඉතින් ඔයාලා ලක්ෂ 150ක් වටින ඉඩමක් පෙන්නුවට වැඩක් නැහැ ඒක. එහෙනම් ඔයාලා ඉඩම විකුණලා සල්ලි ටික FD එකක් ෆික්ස් ඩිපොසිට් එකක් දාන්න ඕනේ. ලක්ෂ 150ක 160යි ලක්ෂ 200 ගණන් FD දාන කට්ටියත් ඉන්නවා. 150ට අඩුවෙන් දාන්න නැතුව 150 කවම දාන්න කියලා කියන්නේ. ඉතින් ගොඩක් කට්ටිය 100 ලක්ෂ 150 තමයි දාන්නේ FD එක. ඒක හැමෝටම පොදු දෙයක්. ඉතින් ඔයාලා දන්නවා ඇති. ඔයාලා මේ සබ්ජෙක්ට් එකේ ඉන්න කෙනෙක් නම් මේක ගැන හොයනවා නම් දන්නද ලක්ෂ 150 තමයි දැනට යන ගාන. මම දන්න තරමිනු. ඉතින් FD එක දාන්න ඉතින් ඒ ගාන අඩුම මාස අවුරුද්දක්වත් තියන්න. ඉතින් FD එක මට මේවා කියන කවුරුත් හිටියේ නැහැ. ඉතින් ඔයාලා තව මාස ලබන අවුරුද්ද යන්න ඉන්නවා නම් දැන් FD එක දාගන්න. ඔයාලා ලබන ෆෙබ් ඉන්ටෙක් කරගෙන ඉන්නවා නම් දැන් FD එක දාගන්න. නැත්නම් ටිකක් අමාරුයි. මාස 6ක් මැච් වුණාම ෆන් සෝස් එක ඉල්ලන්නේ නැහැ කියලා කියන්නේ. ඉතින් සෝස් එක හොයාගන්න මම මාරු කට්ටක් කෑවා. ඉතින් මගේ සෝස් එක ටිකක් අමුතු සෝස් එකක්. සෝස් කියන කන සෝස් නෙමෙයි ටොමැටෝ සෝස් නෙමෙයි බ්‍රදර්. මම සෝස් එක කියන්නේ සෝස් ඔෆ් ෆන්. නැත්තම් මගේ සෝස් එක ටිකක් අමුතු එකක් කිව්වා. සෝස් කන සෝස් නෙමෙයි හරි. මේ සෝස් එක සෝස් ඔෆ් ෆන්. The way you get money, right? So yeah, ඒක ගැන කියන්නේ කන සෝස් එකක් නෙමෙයි. අවුරුද්දක් තියන්න සෝස් එක. නැත්තම් අමාරුයි. අවුරුද්දක් තියන්න මම රෙකමන්ඩ් කරන්නේ අවුරුද්දක් තියන්න. මාස 6 මාස 3 මේක මම දන්නේ නැහැ. මම ඇඩ්වයිසර් කෙනෙක් නෙමෙයි. මම වීසා ඔෆිසර් නෙමෙයි. මම ඒජන්ට් කෙනෙක් නෙමෙයි. මම ස්ටුඩන්ට් කෙනෙක්. මට හම්බෙච්ච අත්දැකීම් ටික මම ඔයාලට කියන්නේ. ඉතින් මේ වීඩියෝ එක පට්ට දිගයි මම දන්නවා. ඉතින් මේ views අඩුවේ ඉතින් ගොඩක් ඔය ටික තමයි දෙන්න තියෙන ඇඩ්වයිසර්ස්. තව මොනවාද මට මිස් උනේ? මම මොන හරි කවර් කරපු නැති පාර්ට් එකක් තියෙනවා නම් මට යටින් කමෙන්ට් කරන්න. මම මේ පාර්ට් එක අරගෙන ඉන්නම්. මම හිතනවා මම ඔක්කොම කවර් කරා කියලා. ඉතින් මොන හරි කවර් වුනේ නැත්නම් යටින් කමෙන්ට් එකක් දාන්න මම අරන් ඉන්නම්. ඒ වගේම තමයි මම IELTS ගැන වෙනම වීඩියෝ එකක් අරන් ඉන්නම්. COE එක GS එකේ හැටි වෙනම වීඩියෝ එකක් අරන් ඉන්නම්. ඉතින් මට දැනට එච්චරයි කියන්න තියෙන්නේ. මට මොන හරි දෙයක් මතක් වුණොත් මම අද දවස් ඇතුළත එහෙම යද්දි මම ටක් ගාලා කැම් එක ඔන් කරලා ඒ ටිකත් කියන්නම්. ඉතින් ජය වේවා. මොන හරි දැක්කොත් හරි මොන හරි වැදගත් දෙයක් දැක්කොත් මම ඔයාලට දාන්න.
එහෙනම් thank you very much for watching this video. ඔයාලා දන්නවා දැන් මම කාගේ දේවල්ද කියන්නේ කියලා. මටම යුනික් එකක් හදාගන්න ඕනේ ඇත්තටම. එයාගේ වීඩියෝස් බලලා දැන් මට ඒක කියනවා. බොහොම ස්තුතියි වීඩියෝ එක බැලුවට. ඔයාලට වැදගත් දෙයක් දැක්කනම් වීසා ප්‍රොසෙස් එකේදී වෙච්ච දේවල් ගැන මගේ ආතල් ස්ටෝරි එක අහලා ඔයාලගේ මුවගට සිනාවක් ලැබුණා නම් ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලලා තනියම hina වුණා නම් subscribe කරන්න. එච්චර මට කියන්න දෙන්න. like එකක් දාන්න comment එකක් දාන්න. ඉතින් ඔයාලට ඉස්සරහට ගොඩක් details අරගෙන එන්න. මම cover කරන්න බලාපොරොත්තු වෙනවා. personal details අරගෙන මට personal details නම් reveal කරන්න බෑ. I'm sorry I can't do that. So generally ඔයාලට එන්න ඕන දේවල් ටික මම අනිවාර්යෙන් අරගෙන එනවා. ප්‍රශ්න තියෙනවා නම් අහන්න. ඉතින් ගොඩක් කට්ටිය ප්‍රශ්න අහලා තිබ්බා. ඒ හින්දා තමයි මම වීඩියෝ එක දැම්මේ. ප්‍රශ්න තියෙනවා නම් අහන්න. එහෙම කිසි කවුලක් නැහැ. මම reply කරනවා. right. එච්චර කියද්දි ජය වේවා. යෝ ඔන්න යුනි එකට ආවා. දැන් තමගේ අද සුපිරි රිවර්ස් එකක් ගහුවා පෙන්නන්නම්කෝ. මේ ඉතින් අද කොහොමද රිවර්ස් එක? පොඩ්ඩක් උද ගන්න ඕනේ.